අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රී පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල ශ්‍රී ලංකාවට එරෙහි යෝජනාවක් යුරෝපා සංගම් පාර්ලිමේන්තුවේදී සම්මත වෙයි GSP සහනයත් ශ්‍රී ලංකාවට අහිමි වෙයිද ඉදිරියේදී ඉන්ධන මිල වැඩි වන ලකුණු දැනට පවතින සංචරණ සීමා ලබන 21 වනදා දක්වා අකණ්ඩව සංචරණ සීමා ක්‍රියාත්මක වූද බස්නාහිර පළාතෙන් බැහැර ගම්බද සතිපොල සීමා සහිතව පැවැත්වීමටත් අවසර ආර්ථික මධ්‍යස්ථාන ඉදිරි සතියේ දින දෙකක් විවෘත කිරීමටත් පියවර ආහාර සම්පාදනය හා බෙදා හැරීම ඇතුළු අත්‍යවශ්‍ය සේවා දිගටම සෞඛ්‍යංශ දිනක් තුල වාර්තා කළ වැඩිම කොරෝනා මරණ සංඛ්‍යාව අද මරණ සංඛ්‍යාව 101ක් කොවිඩ් මරණ වාර්තා කිරීම සම්බන්ධයෙන් ව්‍යාකූලත්වයක් අද වාර්තා කළ මරණ අතර පෙබරවාරි මාසයේ සිදු වූ මරණක් මීට පෙර මරණ වාර්තා නොවු බව සඳහන් කළ දිනවලත් මරණ සිදු වූ බවට යලි වාර්තා නිකුත් වෙයි සෞඛ්‍ය වෘත්තීය සමිති රැසක් වර්ජනේ ඉන්නත්කරණයටත් බාධා ජනතාවට පීඩා ජාතික වකුගඩු විශේෂිත රෝහල ජනපති අතින් ජනතා අයිතියට රසායනික පොහොර තහනමට වත්මන් ජනපතිගේ තීරණයට අප සහය දැක්විය යුතුයි හිටපු ජනපති මෛත්‍රී කියයි මන්ත්‍රීවරුන්ට ගෙන්නන්න හදන සැප වාහනයක වටිනාකම කෝටි 5ක් මේ අපරාධය වහම නතර කරන්න ජනතා විමුක්ති පෙරමුණ රජයට කියයි ප්‍රථමයෙන් දේශීය පුවත් ලබන 14 වනදා සංචරණ සීමා ලිහිල් කිරීමට මීට පෙර තීරණය කර තිබුණද යලිත් සංචරණ සීමා ලබන ජුනි මාස 21 වනදා දක්වා අඛණ්ඩව ක්‍රියාත්මක කිරීමට තීරණය කළ බව යුද හමුදාපති ජෙනරාල් ශවෙන්ද්‍ර සිල්වා මහතා පවසනවා දැනට පවත්වාගෙන ලබන සංචරණ සීමාවන් එළමෙන 14 වනදා උදෑසන 4ට ඒවත් නොකොට 21 වන සඳුදා උදෑසන 4 දක්වා පවත්වාගෙන යාමට අතිගරු ජනාධිපතිතුමා විසින් අපට උපදෙස් ලබා දීලා තිබෙනවා. මේ අනුව මෙම කාල සීමාවේදී දැනට පවත්වාගෙන යන ආකාරයටම අත්‍යවශ්‍ය සේවාවන් ඒ ආකාරයෙන් පවත්වාගෙන යාමටත් විශේෂයෙන්ම දැනට ආහාර සහ අත්‍යවශ්‍ය භාණ්ඩ ජංගම ආකාරයෙන් ජනතාවට ලබා දෙන ක්‍රමවේදය තවදුරටත් ඒ ආකාරයෙන්ම පවත්වාගෙන යාමටත් වගේම ප්‍රධාන ඉදිකිරීම් තානවල කරනු ලබන ඉදිකිරීම් කටයුතු කරගෙන යාමටත් ඇඟලුම් කර්මාන්ත ශාලා සහ කර්මාන්ත ශාලාවල වැඩ කටයුතු ඒ ආකාරයෙන්ම කරගෙන යාමටත් විශේෂයෙන්ම අපගේ රටේ ජනතාව කෘෂි කර්මාන්තයේ නියැලී සිටින ඒ ජනතාවට කෘෂි කර්මාන්තයේ නියැලීමටත් අවසර ලබා දීලා තිබෙනවා මේ කාල සීමාවේදී කාබනික පොහොර නිෂ්පාදනය සඳහා කටයුතු කරන එම අයවලුන්ට එම නිෂ්පාදන කටයුතු කරගෙන යාමටත් අවසර ලබා දීලා තිබෙනවා බස්නාහිර පළාතෙන් පිට විශේෂයෙන්ම ගම්මානවල සතියේ එක් දිනක සමහර නගරවල ගම්මානවල සතියේ පොලක් පවත්වනවා මෙහිදී ඔවුන්ට එම පොලවල් ජනතා විශාල වශයෙන් එක් රැස් කරගන්න නැතුව ඔවුන්ගේ අත්‍යවශ්‍ය භාණ්ඩ ලබා ගැනීමට එම ප්‍රදේශයේ ඉදිරියේදී කටයුතු සලසා දීමටත් මෙමගින් බලාපොරොත්තු වෙනවා එළඹෙන සතියේ ආර්ථික මධ්‍යස්ථාන දින දෙකක් පමණ විවෘත තැබීමට කටයුතු කරනු ලබනවා එම දින දෙක ඉදිරි දින කිහිපයේදී රජය විසින් දැනුම් දීමට කටයුතු කරනු ලබයි ශ්‍රී ලංකාවෙන් මෙතෙක් දිනක් තුල වාර්තා කළ වැඩිම කොවිඩ් මරණ සංඛ්‍යාව සෞඛ්‍යංශ විසින් අද පෙරවරුවේ තහවුරු කළා. එලෙස වාර්තා කළ මරණ සංඛ්‍යාව 101ක්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 2011 දක්වා ඉහළ ගොස් තිබෙනවා. කොවිඩ් වසංගතය ශ්‍රී ලංකාව තුල ව්‍යාප්ත වීම ආරම්භ වූ දිනේ සිට සෞඛ්‍යංශ විසින් දිනක් තුල තහවුරු කරන ලද වැඩිම කොවිඩ් මරණ සංඛ්‍යාව අද පෙරවරුවේ වාර්තා වුණා. එලෙස වාර්තා වූ කොවිඩ් මරණ සංඛ්‍යාව 101ක්. අදාළ මරණ පෙබරවාරි මාස 6 වනදා සිට ජූනි 9 වනදා අතර කාලයේදී සිදුව ඇති අතර ඉන් නිවසේදී මිය ගිය පුද්ගලින් සංඛ්‍යාව 30. රෝහල්ගතව ප්‍රතිකාර ලැබමින් සිටින අතරතුරදීද පුද්ගලින් 57 දෙනෙකු මිය ගොස් තිබෙනවා. රෝහල් ගතකරන අවස්ථාව වන විටද පුද්ගලින් 14 දෙනෙකු මිය ගොස් ඇති බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. ඒ අනුව ගත වූ දින 10ක කාලය තුල පමණක් සෞඛ්‍යංශ වාර්තා කර ඇති කොවිඩ් මරණ සංඛ්‍යාව 527ක්. අඛණ්ඩව පසුවන දිනටත් මෙරටින් 2500 ඉක්ම වූ කොවිඩ් රෝගීන් සංඛ්‍යාවක් ඊයේ දිනත් වාර්තා වුණා. එලෙස වාර්තා වූ කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 2738ක්. ඉන් රෝගීන් 23 දෙනෙකු විදේශගතව සිට මෙරටට පැමිණි පුද්ගලයන් වන අතර ඉතිරි ආසාදිතින් දේශීය ව හඳුනාගත් පුද්ගලයන්
එයතරින් වැඩිම සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ ගම්පහ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 575ක්. එයතරින් නිට්ටඹුව ප්‍රදේශයෙන් රෝගීන් 171ක්, ගම්පහින් 42ක්, කඩවතින් 42ක්, මිනුවන්කුඩින් 33ක්, මේගමුවෙන් 33ක් හා වේයන්ගුඩ ප්‍රදේශයෙන් 32 දෙනෙකුද වාර්තා වී තිබෙනවා. කොළඹ දිස්ත්‍රික්කයෙන් කොවිඩ් රෝගීන් 339ක්, කළුතරින් 81ක්, හම්බන්තොටින් 27ක්, රත්නපුරෙන් 52ක්, මොනරාගලින් 6ක්, බදුල්ලෙන් 73ක්, නුවරඑළියෙන් 198ක්, මහනුවරින් 127ක්, මාතලෙන් 35ක්, බඩකළුපෙන් 79ක්, අම්පාරෙන් කොවිඩ් රෝගීන් 38 දෙනෙකුද ඊයේ දින වාර්තා වී තිබෙනවා. ත්‍රිකුණා මලෙන් කොවිඩ් රෝගීන් 48 දෙනෙකු වාර්තා වී ඇති අතර අනුරාධපුරෙන් වාර්තා වී ඇති කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 68ක්, පොළොන්නරුවෙන් 30ක්, පුත්තලමෙන් 42ක්, වවුනියාවෙන් 32ක්, මන්නාරමෙන් 25ක්, මුලිතිව් දිස්ත්‍රික්කයෙන් කොවිඩ් රෝගීන් 4ක්, කිරිල්චීන් 5 දෙනෙකු හා යාපනයෙන් 167 දෙනෙකුද වාර්තා වී තිබෙනවා. අද දිනේ කොවිඩ් මරණ 101ක් පිළිබඳ තොරතුරු සෞඛ්‍යංශ වාර්තා කර තිබුණා. පසුගිය පෙබරවාරි සිට පෙරේදා දිනේ දක්වා එම මරණ විටින් විට සිදු වී ඇති බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව වාර්තා කර තිබෙනේ. කෙසේ වෙතත් මීට පෙර කිසිදු මරණයක් වාර්තා නොවූ බව සඳහන් කළ දිනවලද ඇතැම් මරණ සිදු වී ඇති බවට අද දින ලේඛනයේ වාර්තා කර තිබීම කිසියම් ව්‍යාකූල තත්ත්වයක් ගොඩනගා තිබෙනවා. අද වයිට් ඇන්ඩ් බ්ලැක් ඒ පිළිබඳවයි. පසුගිය කාලයේ පුරාවටම කොවිඩ් වැළඳී මිය යන පුද්ගලයින්ගේ තොරතුරු වාර්තා කිරීමේදී මේ සංඛ්‍යා ලේඛන මාධ්‍ය හමුවේ නිකුත් කිරීමේදී මාධ්‍ය වන අපද දැඩි අපහසුතාවයන්ට පත් වූයේ ඒ පිළිබඳව ජනතාව අපගෙන් විමසන ප්‍රශ්න සඳහා ඇතැම් විට පිළිතුරු ලබා දීමට නොහැකි වීමයි. කොවිඩ් මරණ පිළිබඳ තොරතුරු සංඛ්‍යා ලේඛනවල මෙවන විට රටේ ජනතාව අපගෙන් විමසා සිටින සහ අපට මතුවී ඇති ප්‍රශ්න ගණනාවක් තිබෙනවා. අද පෙරවරුවේ සෞඛ්‍යංශ විසින් කොවිඩ් මරණ 101ක් සිදු වූ බවට තොරතුරු වාර්තා කළ අතර රජය ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව පස්වරු 1ට මෙලෙස සිදු වූ මරණ පිළිබඳ සවිස්තරාත්මක විස්තරය ලබා දුන්නා. ඒ අනුව පෙබරවාරි මාස 6 වන දින සිට ජූනි මාස 9 වෙනිදා දක්වා සිදු වී ඇති කොවිඩ් මරණ සංඛ්‍යාව ප්‍රකාශයට පත් කෙරේ යනුවෙන් එහි සඳහන් වුණා මීට පෙර රජය ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිකුත් කළ කොවිඩ් මරණ පිළිබඳ නිවේදනයන්ට අනුව ජූනි මාස පළමු වනදා සිදු වී ඇති මරණ සංඛ්‍යාව 1ක් ලෙස වාර්තා කර තිබෙනවා. ජූනි 2 වනදා කිසිදු මරණයක් සිදු වී නොමැති බවත්, ජූනි 3 වනදා මරණ 3ක් සිදු වූ බවත්, ජූනි 4 වනදා කිසිදු මරණයක් වාර්තා වී නොමැති බවත්, ජූනි 5 වනදා 1 කොවිඩ් මරණයක් සිදු වී ඇති බවත්, ජූනි 6, 7, 8 සහ 9 යන දින 4 තුලද කිසිදු කොවිඩ් මරණයක් වාර්තා නොවූ බවත් එම ලේඛනයන්හි එදින සඳහන්ව තිබුණා. කෙසේ වෙතත් අද දින සෞඛ්‍යංශ විසින් රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව වෙත ලබා දී ඇති මරණ පිළිබඳ තොරතුරු වාර්තාවේ මෙලෙස සටහන් වෙනවා. ජූනි මාස පළමු වනදා මරණ 2යි, ජූනි මාස 2 වනදා කොවිඩ් මරණ 2යි, ජූනි මාස 3 කොවිඩ් මරණ 7යි, ජූනි 4 කොවිඩ් මරණ 4යි, ජූනි 5 කොවිඩ් මරණ 4යි, ජූනි 6 සහ ජූනි 7 කොවිඩ් මරණ 27 බැගින් සිදු විය ඇති අතර ජූනි 8 කොවිඩ් මරණ 13ක්, ජූනි 9 කොවිඩ් මරණ 2ක් ලෙස අද දින වාර්තාවේ මෙලෙස සටහන් වනවා. එසේනම් මීට පෙර ජූනි මාසයේදී මරණ වාර්තා වී නොමැති බවට සටහන් කළ දින තුලද අද දින නිකුත් වූ මරණ වාර්තාවේ ඉතා විශාල මරණ ප්‍රමාණයක් සිදු වී ඇති බවට තොරතුරු වාර්තා වනවා. මීට පෙර රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිකුත් කළ අදාළ දිනෙහි නිවේදනයන්ට අනුව ජූනි මාස පළමු වනදා සිට ජූනි මාස 9 වනදා දක්වා සිදු වී ඇත්තේ කොවිඩ් මරණ 4ක් පමණයි. අද දින ඉදිරිපත් කළ කොවිඩ් මරණ පිළිබඳ තොරතුරු වාර්තාවේ ජූනි මාස පළමු වනදා සිට ජූනි මාස 9 වනදා දක්වා කොවිඩ් මරණ 88ක් සිදු වී ඇති බව වාර්තා කර තිබෙනවා. මෙලෙස සිදුවන්නේ කෙසේද? රටේ ජනතාව මාධ්‍ය අප වෙතින් විමසන ප්‍රශ්නයයි සෞඛ්‍යංශ සහ අදාළ වගකීම් අංශ වෙත ඉදිරිපත් කරන්නේ. මෙය වැරදි කියනවා හෝ මෙය විවේචනයකට ලක් කිරීමක් නොව අප මේ සිදු කරනු ලැබුවේ මේ පිළිබඳ පැහැදිලි නිර්වචනයක්, පැහැදිලි අර්ථකථනයක් රටේ ජනතාවට සරල බසින් සිදු කර දෙන ලෙසටයි අප ඉල්ලා සිටින්නේ. සෞඛ්‍ය සේවාවලට අදාළ පහසුකම් සම්බන්ධයෙන් වූ ගැටලුවක් මුල් කරගනිමින් අද පෙරවරු 7 සිට පසුරු 12 දක්වා රාජකාරී කටයුතු වලින් ඉවත් වීමට සෞඛ්‍ය වෘත්ති සමිති කටයුතු කළා. මේ හේතුවෙන් රෝගීන් පත්ුනේ දැඩි අපහසුතාවයකටයි. සෞඛ්‍ය සේවාවට අදාළ පහසුකම් සම්බන්ධයෙන් වූ ගැටලුවක් මුල් කරගනිමින් අද පෙරවරු 7 සිට දහවල් 12 දක්වා පැය 5ක කාලයක් සියලු සෞඛ්‍ය සේවාවලින් ඉවත් වීමට සෞඛ්‍ය වෘත්ති සමිති එකමුතුව තීරණය කළා. වෛද්‍ය රසායනාගාර වෘත්තිවේදීන්ගේ සංගමය, රජයේ හෙද නිලධාරීන්ගේ සංගමය, මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය සහ ශ්‍රී ලංකා පෞල් සෞඛ්‍ය සේවා නිලධාරීන්ගේ සංගමය ඇතුළු සෞඛ්‍ය වෘත්ති සමිති රැසක් මෙම වෘත්ති ක්‍රියාමාර්ගයේ නිරත වුණා.
මෙලෙස සෞඛ්‍ය වෘත්තීය සමිති විසින් වෘත්තීය ක්‍රියාමාර්ගයක නිරත වීම හේතුවෙන් අද දිනේ කොවිඩ් මර්ධන එන්නත ලබා ගැනීම සඳහා පැමිණි ජනතාව පත් වූයේ දැඩි අපහසුතාවයකටයි. පාන්දර 3:00 මාරේ දැන් මෙතන ඉන්නේ. හරිද මිනිස්සු මෙතනට ඇවිල්ලා ඉන්නේ. කිසිම දෙයක් කරන්න තිය එක්කෝ බලධාරීන් මෙතනට ඇවිල්ලා ඉදිරිපත් වෙලා කියන්න ඕනේ මේක. කියන්න නැතුව මහත්තුරු ඇතුළට එලා හැංගිලා ඉඳලා මොකද්ද මේකේ තේරුම? කී දෙනෙක් ඉන්නවද මෙතන? අපේ ගෙවල ළමයි ඉන්නවද? අපි ඔක්කොම දාලා තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. තීන බඩේට අමතර දේවුන ආවිල්ලා නම් මේගොල්ලෝ මිනිස්සු කන්න නැතුවත් ඉන්නවා මේ එදා දවස වේල හොයා ගන්න බැරි මිනිස්සු. එහෙම තියෙද්දි මේ වැඩවට දෙනකොට. උදේ කීයටද පොලිමට ආවේ? අපි ආ මෙතන 3:00 ඉඳලා. දැන් මේ වාහන මේ මෙතනින් කොවිඩ් හැදෙන්නේ නැද්ද කියලා. බරුවට පාරවල් වල චෙක් පොයින්ට් දානවා. දැන් මෙතනම බලන්නකො. ඉත ඡන්ද කාලේදී ඡන්ද දෙනවා නම් හරියට තන්තන් වල ලස්සනට ඡන්ද දෙනවා. නමුත් මේකෙදී එක දිගටම පොලිමේ ඉන්න ඕනේ. ඒක හරි අසාධාරණයිනේ. සාධාරණයක් තියෙන්න ඕනේ. නැතු වැඩක් නැහැ මෙහෙම. මොකද්ද මේ පාන්දර 3:00 ඉඳලා ඇවිල්ලා ඉන්න නම්බර නැහැ. ඒක හරි නැහැනේ. මෙතර අවිස්සාවේල්ල ප්‍රදේශයේ එන්නත් කරන වැඩසටහනේදී ගම්පහ ප්‍රදේශයෙන් පැමිණි පුත්කලින් පිරිසක් කොවිඩ් මර්ධන එන්නත ලබා ගැනීම සම්බන්ධයෙන් වූ සිදුවීමක් මුල් කරගනිමින් අද අර්බුදකාරී තත්ත්වයක් ඇති වුණා. දේශපාලනිකවක්වත් කොහෙමක බලපෑමකුත් නැහැ. හරියට විදින්න මෙයාට විදින්න කියන්නේ නැහැ. අපිට ඕනේ මේ ගම්වල මිනිසුන්ට මේ අහල බාල මිනිහට විඳ ගන්න බැරුව ගම්පහ දිස්ත්‍රික්කේ ඉන්න අය ඇවිල්ලා කොහොමද මේ විදින්නේ කියන එක අපිට දැනගන්න ඕනේ. දැන් අර බස් එනවා. ඒ කට්ටිය යන්න බාර දන්නේ. මේව කතා කරන්නේ නැහැ. බල කියන නිලධාරීන් කතා කරන්නේ श्रीलंका यूरोपा पार्लिमेंट योजनावाक सम्मत වගන්ති රසක් දක්වමින් ඉදිරිපත් කර ඇති මෙම යෝජනාවලිය තුලින් මෙරටට හිමිවැති GSP Plus සහනයට බලපෑමක් ඇති විය හැකි බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. ශ්‍රී ලංකාවට ලබා දී ඇති GSP Plus සහනය తాවකාලිකව හිටුවන් ලෙස යුරෝපා කොමිසමින් ඉල්ලා යුරෝපා සංගම් පාර්ලිමේන්තුව විසින් යෝජනාවක් සම්මත කරගෙන තිබෙනවා. ශ්‍රී ලංකාවේ වර්තමාන තත්ත්වය, ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ සිදු කළ අත්අඩංගුවට ගැනීම ආදී කරුණු සම්බන්ධයෙන් සමානාත්මතාවය සඳහා යුරෝපා කොමසාරිස්වරිය වන හෙලේනා ඩල්ලි විසින් නිකුත් කළ අවසන් ප්‍රකාශය ශ්‍රී ලංකාව සහ මාලදිවයින සඳහා වූ යුරෝපා සංගම් නියෝජිත ආයතනයේ නිල වෙබ් අඩවියේ සඳහන් කර තිබෙනවා. එය සඳහන් කර ඇත්තේ මෙරට මානව හිමිකම් ක්‍රියාත්මක වීම සම්බන්ධ ගැටලු පවතින බවයි. එමෙන්ම ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත අවලංගු කිරීමට ශ්‍රී ලංකාව තවමත් අපොහොසත් බවද ඇය එම ප්‍රකාශනයේ තුල වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා. Human Rights Watch වෙබ් අඩවියද අද මේ පිළිබඳ තොරතුරු වාර්තා කර තිබුණා. රට තුල වර්ධනය වෙමින් පවතින මානව හිමිකම් උල්ලංඝනය වීම තවදුරටත් නොඉවසන හේන් ශ්‍රී ලංකාව සහ යුරෝපා සංගමය අතර ඇති ද්විපාර්ශ්වික හා වාණිජ සම්බන්ධතා බිඳවැටිය හැකි බව යුරෝපා පාර්ලිමේන්තුව විසින් ශ්‍රී ලංකා රජයට ප්‍රබල පණිවිඩයක් නිකුත් කර ඇති බවයි එහි දැක්වෙන්නේ. සිවිල් සමාජ ක්‍රියාකාරීන් නීතිඥයින් මෙන්ම ලේකකයින්ද ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ අත්අඩංගුවට ගැනීමට රඳවා තබා ගැනීමට පොලිසියට බලතල ලබා දී ඇති බව මෙම යෝජනාවේ පෙන්වා දී ඇති අතර 26 හැවිරිදි මුස්ලිම් ජාතික කවියෙකු වන අන්නාෆ් ජසීම් සහ හිජාස් හිස්බුල්ලා යන අය රඳවා තබා ගැනීම සම්බන්ධයෙන්ද මෙම යෝජනාවලියේදී අවධානය යොමු වී තිබෙනවා. යුද්ධය අවසන් වී වසර 12කට ආසන්න කාලයක් ගත වී ඇතත් වගවීම හා සංහිඳියාව සඳහා වන දේශීය ප්‍රවේශයක් ලබා දීමටද තවමත් අපොහොසත් වී ඇති බවද එම යෝජනාවේ සඳහන් වනවා. මෙම යෝජනාවේ 18 වන වගන්තිය දක්වා ඇත්තේ ශ්‍රී ලංකාව තුළ වර්ධනය වෙමින් පවතින චීනයේ භූමිකාව මෙන්ම අතපෙවීම් සම්බන්ධයෙන්ද යුරෝපා කොමිසම කනස්සල්ලෙන් පසුවන බවයි. මෙලෙස වගන්ති ගණනාවක් ඉදිරිපත් කරමින් දක්වා ඇති මෙම යෝජනාවට පක්ෂව ඡන්ද 628ක් සහ විරුද්ධව ඡන්ද 15ක් ලැබී ඇති බවයි වාර්තා වන්නේ. මින් පෙරද GSP Plus බදු සහනය ශ්‍රී ලංකාවට අහිමි වූ අතර එය නැවත හිමි වූයේ පසුගිය 2017 වසරේදී. මෙරට මානව හිමිකම් සුරක්ෂිතතාවය වෙනුවෙන් GSP Plus සහනය හරහා ශ්‍රී ලංකාවට බලපෑමක් ඇති කරන ලෙසයි මෙම යෝජනාව හරහා යුරෝපා පාර්ලිමේන්තුව වැඩිදුරටත් ඉල්ලා සිටින්නේ. ඉදිරියේදී ඉන්ධන මිල සංශෝධනය කිරීම සඳහා ජීවන වියදම් අනු කමිටුවේ අනුමැතිය හිමි වූ බව අමාත්‍ය උදය ගම්මන්පිල මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ඉන්ධන ආනයනයට ඩොලර් බිලියන 3ක් නැත්තම් කෝටි 300ක් වාර්ෂික වියදම් කිරීම ආණ්ඩුවට මේ වෙන විට දැවැන්ත අභියෝගයක් බවට පත් වෙලා තිබෙනවා. ඊට තත්ත්වයේ මත ජීවන වියදම් පිළිබඳ අමාත්‍ය අනුකමිටුව විසින් මේ ගැන දීර්ඝ සාකච්ඡාවක් කරලා ඉන්ධන මිල සංශෝධනයකට යා යුතු බවට තීරණය කළා.
තෙල් සංස්ථාව පෞද්ගලීකරණය නොකරන බවට මම ජාතියේ ඉදිරියේ ප්‍රතිඥාවක් ලබා දී තිබියදී ජනතා විමුක්ති පෙරමුණ තේකෝප්පේ කිඹුලන් දකිමින් ඉන්න රටේ ජනතාවට බොරු කියලා රවට්ටන්න මට කිසිම උවමනාවක් නැහැ මේ රටේ ජනතාව ජනතා විමුක්ති පෙරමුණට වඩා මාව විශ්වාස කරනවායි කියන විශ්වාසය මට තිබෙනවා සාමාන්‍යයෙන් තෙල් මිල වැඩි කිරීම කලින් කියලා කරන්නේ නැහැ පිරුම් මල් වල දිගු පෝලිං ඇති වෙන නිසා කොවිඩ් වසංගතය නිසා කොහොමටත් කරන්න බෑ මොකද මේ වෙලාවේ පෝලිං හැදුනොත් ඒ මන්තර කියයි ගම්මන්පිල පොකුර කියලා එකට පොදු ජනතාවගේ වාහනේ තමයි බස් එක වෑන් එක ලොරිය ඒක නිසා ඩීසල් වල අලාභයක් දරමින් පෙට්‍රල් වලින් දරන්න පුළුවන්ද කියන එකත් අපි අවධානයට යොමු වෙලා තියෙනවා ඩීසල් මිල වැඩි කිරීම පුළුවන් තරම් අඩුවෙන් කරලා ජනතාවට ජීවන වීදමට ඇති කරන බලපෑම අවම කිරීම තමයි අපේ අරමුණ 2021 මැයි 31 වෙනිදා ඉතා පැහැදිලි ලෙස ලිපියක් කියවලා තිබෙනවා මේ තෙල් මිල යම් ආකාරයකින් සංශෝධනය කළ යුතුයි එහෙම නැකිරුවොතින් රටේ මූල්‍ය ස්ථාවරත්වයට යම් බලපෑමක් ඇති වෙන්න පුළුවන් වෙයි කියලා ඒ සියලුම කරුණු සලකලා බලලා තමයි අපිට යම්කිසි සංශෝධනයක් කරන්න වෙනවා ඉදිරි කාලය තුලදී අවුරුදු දෙකක පමණ කාලයක් තුලදී විවිධ ප්‍රශ්න තිබුණත් මේ තෙල් මිල වැඩි නොකර අපි කටයුතු කරලා තිබෙන්නේ අපි දන්නවා ඒ පිළිබඳව ලොකු ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන් කියලා මිනිසුන්ට ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙලා තමයි වගකීම යුතු රජයක් හැටියට අපි කටයුතු කරලා තියෙන්නේ ඒ වුණත් අපි බලන්නට අවශ්‍යයි අපේ රටේ තෙල් මිල පවතින්නේ කොතනද කියලා අනිත් රටවල් වලට සාපේක්ෂව තෙල් මිල විවිධ රටවල් වල තිබෙන ස්ථානය කොතනද කියලා ශ්‍රී ලංකාවේ තෙල් මිල රතු පාටින් පෙන්නලා දීලා තිනවා ඉන්දුනීසියාවට වඩා පොඩ්ඩයි අඩු ඉන්දුනීසියාව කියන්නේ තෙල් නිෂ්පාදනය කරන රටක් සෞදි අරේබියා අපිට වඩා පොඩ්ඩක් අඩුයි අනිත් සෑම රටක්ම වගේ ශ්‍රී ලංකාවට වඩා වැඩියෙන් තියෙන්නේ තෙල් මිල පොළොන්නරුවේ ඉදිකිරුණු චීන ශ්‍රී ලංකා මිත්‍රත්ව ජාතික වකුගඩු විශේෂිත රෝහල අද ජනතා අයිතියට පත් කෙරුණා ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් पोलुन्नरवे इदिकेरुनु चीन श्रीलंका मित्रत्व जातिक वुर्कवेद विशेषित रोहल अदु पेरवरुवे जनाधिपति गोटाबे राजपक्ष महता अतीन जनता आयतियत पत्केरुणा हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन महता 2015 वसरे चीन सिदुकेरुनु संचारिक दीकल इल्लीमकट अनुव चीन रचे पूर्ण प्रधानयक लेस रोहल संकीर्णय मेरटट हिमिवुना चीन सह श्रीलंका पौराणिक गृह निर्माण शिल्पेट अनुवेदिकेरुनु रोहल संकीर्णय अक्कर दहसेक भूमि प्रमाणयक विहिदी तिबेनवा वकुगडु बद्धकिरीम संदहा नवीन पहसुकम सहित शल्यकार पहकिन जुत मेही रोगीन देसियकट नेवासिक पहसुकम सपेनवा दैडि सत्कार एंदन विसक यंत्र सियेकिन समन्वित रुधिर कांदुकरण एककयक वकुगडु रोगी सायन संकीर्णयक अति नवीन ताक्षणिन युत रसायनागार सह परीक्षणागार विकिरण सह सीटी स्कैन सेवाव सह नवीन श्रवणागारयक मीटायत मेम अवस्थावट हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन महता सौख्य मात्य पवित्रा वन्यरच्चि महात्मिय सह मेति एमतिवरुन नतुलु पिरिस मेतर मेम उत्सव सहभागी अणतुप हिटपू जनाधिपति मैत्रीपाल सिरिसेन महता मेम रोहल संबंधेन मातमीन अदहस पालकला මේ චීන ශ්‍රී ලංකා රුක්කවේදී විශේෂ රෝහල මේ රටේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඉතාමත් වැදගත් සම්දිස්ථානයක් වශයෙන් කියන්නට පුළුවන්. මේ හඳුනා නොගත් වකුගඩු රෝගය පිළිබඳව පර්යේෂණ පවත්වලා තියෙනවා දැන් පහුගිය අවුරුදු 30ක් විතර. ඒ වාර්තාවන් අවසන් වන්නේ බොහෝ දුරට කෘෂි රසායන ද්‍රව්‍ය මේකට බලපාන්න පුළුවන් කියලා. අද දවසේ ගත්තාම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කාගමනික පෝර සම්බන්ධයෙන් රසායනික පෝර අපෙන් දැන් සහ කාබනික පෝර නිෂ්පාදනය සම්බන්ධයෙන් මේ ගිනියන වැඩපිළිවෙලත් අපි අගය කරන්නට ඕන ගොවි ජනතාවකෙන් දැන් තිබෙන නොයෙකුත් මැසිවිලි විවේචන ඒ කරුණු සැලකිල්ලට ගත්තාම ඒ අභියෝගයට මුහුණ දීලා කාබනික පෝර නිෂ්පාදනය පිළිබඳව රජයේ බලාපොරොත්තු වන ඉලක්කය සම්පූර්ණ කර ගැනීමට අපි කවුරුත් සහයෝගය දීම අවශ්‍යයි राज्य इंजीनियर संस्थाव यली सक्रिय करन लेस अग्रामात्य महिंद राजपक्ष महता नियोग करति वेनवा ए श्रीलंका राज्य इंजीनियर संस्थावे वत्मन तत्वे पिलिबंदव अरलियगह मंदिरे पेवति साक्षात्कारवकदी श्रीलंका इंजीनियर संस्थावे वत्मन तत्वे पिलिबंदव अरलियगह मंदिरेदी विशेष साक्षात्कारवक ईये दिन पेवत्तुना पसुगे यहपालना आंडुव तुल राज्य इंजीनियर संस्थाव ओस्से अत्रोमतिक लेस व्यापृति रसक्रियात्मक वी अति बवत एवयिन लबियुतु रुपियल बिलियन गणनक मुदल मेदक्वा इंजीनियर संस्थावट आईवी नोमेति बवत मेम साक्षात्कारवेदी हेलेउना सिरुकुत पक्ष मूलस्थान इदिकिरीम संदहाद राज्य इंजीनियर संस्थावे सेवे लबागत बवत मेतेक ए संदहावत केवीमक्कर नोमेति बवत इंजीनियर संस्था निरधारीन मेहदी पहदिली कला अग्रामात्य महिंद राजपक्ष महतागे जनाधिपति दूर काले आरंभ कले संवर्धन व्यापृति गणनावक यहपालन राज्य विसिन नवता दमीमट कटियुतु किरीम हेतुवेन
වෙනුවෙන් එම සංවර්ධන කටයුතු එනහිට ඉංජිනේරු සංස්ථාව කබලෙන් ලිපට ඇද වැටුණු බවත් එහි නිලධාරීන් පෙන්වා දී තිබෙනවා. රාජ්‍ය ඉංජිනේරු සංස්ථාව යලි සක්‍රිය කිරීමේදී මෙතෙක් එනහිට තිබෙන ව්‍යාපෘති ආරම්භ කිරීමට සාකච්ඡා මාර්ගයෙන් පොදු තීන්දුවක් ගන්නා ලෙසත් ඊට අවශ්‍ය මූල්‍ය සහාය ලබා දීම පිළිබඳව අදාළ අංශ දැනුවත් කරන ලෙසටත් මෙහිදී අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දී තිබෙනවා. अमेरिकानु डॉलर मिलियन दह अटक वैकर्मीन मंत्री वरुण वाहन गेन्वीम संदहा रजी गेनेती तीरने वहाम नतर कलियुत बाव जनता विमुक्ति पेरुमने नायक पार्लिमेंट मंत्री अनुर कुमार दिसा नायक महता पवसनवा एयाद पक्ष मुलस्ताने पेवती मात्य हमुगदी බොහෝ ආනයනයන් සීමා කරලා තිබෙන වෙලාව ආණ්ඩු තීරණයක් ගන්නවා වාහන විශාල ප්‍රමාණයක් ආනයනය කරන්න එතන තිබෙනවා මන්ත්‍රීවරුන්ගේ ප්‍රාඩෝ ජීප් රථ 227ක් මේ සියල්ල වෙනුවෙන් ආණ්ඩු වැය කරන්න නියමිතව තිබෙනවා ඩොලර් මිලියන 18ක් විශේෂයෙන්ම ඩොලර් මිලියන 18 අපි ඇස්ට්‍රාසොනිකා එන්නත පාවිච්චි කරනවා නම් අපිට ඩොලර් 5යි වෙන්නේ ලක්ෂ 36ක් එන්නත් ආනයනය කරන්න පුළුවන් ඒ කියන්නේ මෙතෙක් ලංකාවට ගෙනත් තිබෙන එන්නත් ප්‍රමාණයටත් වඩා වැඩි ප්‍රමාණයක් අපිට මේ වාහන ආනයනය කරන්න යන වියදමින් ඇස්ට්‍රාසොනිකා එන්නත ආනයනය කරන්න පුළුවන් මේ පාලකයන් උත්සාහ කරන්නේ ඒ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න නෙවෙයි තමන්ගේ අධිපරිභෝජනවාදී සුකෝබ්බෝගේ ජීවිතය ගෙන යාම වෙනුවෙන් වාහන ආනයනය කරන්න මෙවැනි මුග්ධ මනසක් තියෙන මන්ත්‍රීවරයෙකුට මෙවැනි මුග්ධ මනසක් තිබෙන නායකයන්ට මේ රට ගොඩනගන්න පුළුවන්ද මේ මන්ත්‍රීවරුන්ගේ වටිනා පස්සපැත්ත තියාගෙන යාම සඳහා මෙවැනි මුදලක් වියදම් කළ යුතුද ඇත්ත ගත්තොත් ලංකාවේ වෙළඳපොළ මට්ටමින් අද මීදම ගත්තොත් මේක ජීප් රථයක් ලක්ෂ 500ක් වෙනවා මිලියන 50ක් වෙනවා ජීප් රථ 227ක් ඒ කියන්නේ ආසන්න වශයෙන් ගත්තොත් එක ජීප් රථයක් මිලියන 50කට අධික මුදලක් වෙනවා ඔබ ඡන්දය දෙන ලද මන්ත්‍රීවරයා ලක්ෂ 500ක වාහනයක නැගලා ඔබගේ ගමට එන්න උන ඒ නිසා ඒ අය මුළුමනින්ම ප්‍රතික්ෂේප කරන්න කියලා පිල්ලා හිට මේ වාහන එනවුම කරුණාකරලා නතර කරන්න ආනයනය කිරීම නතර කරන්න බැරි නම් මේ වාහන ලංකාවට ගෙනාවට පසුව ප්‍රසිද්ධ වෙන්දේසි අලවි කරන්න එක වාහනයක් කෝටි 5 ගානේ වාහන 227ක් කෝටි 1135ක් වෙයි. අපි පක්ෂයක් හැටියට කිසිසේත්ම මෙම වාහන අපේ පාවිච්චියට ගන්නේ නැති බව සාතික. අපි කරන්නේ මොකද්ද කියලා ඔබට කියන්නම්. හැබැයි අපි පාවිච්චියට ගන්නේ නැහැ. මාගාව තිබෙන මේ LCA ක ඕපන් කරපු සියලු ලියවිලි මේ ලියවිලි වල සඳහන් විදියට LCA ක ඕපන් කරලා තිබෙන්නේ ණයවර ලිපි විවෘත කරලා තිබෙන්නේ 2021 අප්‍රේල් මාසේ 22 දැන් කැබිනට් අනුමැතිය ඉල්ලන්නේ මේ මාසේ 18 කැබිනට් මණ්ඩලෙන් අනුමත කරන්න කලින් මේ ණයවරලි විවෘත කරලා තිබෙනවා අපි අහනවා අප්‍රේල් මාසේ 22 වෙනිදා මේ වාහන ආනයනය කිරීම සඳහා ලබා දීලා තිබුණ අනුමැතිය මොකද්ද මොන කැබිනට් මණ්ඩලයේද අනුමැතිය ලබා දුන්නේ ඒ නිසා මෙතන තියෙනවා බරපතල වංචාවකුත් තිබෙනවා තමන්ට දුවන්න ගෙන වාහනෙනුත් තමන් ගහනවා විරාමෙන් අනතුරුව ඔබ නැවතත් සියත ප්‍රවෘත්ති සමගින් දැන් 3rd i විශේෂාංගය ත්‍රිකුණවල දිස්ත්‍රික්කයේ ඉලුප්පක්කුලම් ප්‍රදේශයේ සිදුවන බොරළු කැපීම නිසා පරිසරයට සිදුවන හානිය පිළිබඳව සියත ප්‍රවෘත්ති අනාවරණය කිරීමත් සමගම ත්‍රිකුණවල දිස්ත්‍රික් ලේකම් සමන් දර්ශන පාණිකෝරාල මහතා නිලධාරීන් සමග එම ස්ථානයේ නිරීක්ෂණය කිරීමට අද දින පැමිණියා. එෙහිදී එම ප්‍රදේශයේ සිදු කරන බොරළු කැපීම දිසාපතිවරයාගේ අවධානයට ලක් වූ අතර අදාළ බලපත්‍රලාභීන්ද එම අවස්ථාවට සම්බන්ධ වුණා. අදාළ නිරීක්ෂණයෙන් පසුව දිසාපතිවරයා විසින් වහාම ක්‍රියාත්මක වන පරිදි ලබන සඳුදා දක්වා එම ප්‍රදේශයේ සිදු කරන බොරළු කැපීම తాවකාලිකව නතර කරන ලෙසටයි උපදෙස් ලබා දුන්නේ. මේ සම්බන්ධයෙන් කමිටුවක් පත් කර සොයා බලා එහි සිදුවන බොරළු කැපීම පිළිබඳව තීරණයක් ලබන සඳුදා දින ලබා දෙන බවයි දිස්ත්‍රික් ලේකම්වරයා අදාළ පාර්ශවයන්ට දන්වා සිටියේ. පසුගිය දිනවල සියත නිවුසල ප්‍රවෘත්තියක් හරියට පළ වෙලා තිනෝ මහා පරිපාලන පස් කැපීම පිළිබඳව ඒ අනුව මම අද දිනේ මේ ස්ථානීය පරීක්ෂාවට පැමිණියා. බැලු බැලමට ඇත්තටම අධික ගැඹුරට හාරල පස් කපන බව නිරීක්ෂණය වුණා. කෙසේ වෙතත් මේ පිළිබඳව වාර්තාවක් අපි අදාළ ආයතනෙන් ගන්න ඕන හින්දා මම සමුද වෙනකන් පස් කපන අයට දැනුම් දුන්නා. මේ පස් කපන එක නතර කරන්න මේක සියත මාධ්‍ය තුලින් එලි කර එක පිළිබඳ අපි ස්තුතිවන්ත වෙනවා. ඉදිරියටත් මෙවැනි තීන්දුවක් අපට දෙන්න අපි ඒ වල්ලා නිවැරදි කරලා කටයුතු කරන්න අවශ්‍ය පියවර ගන්නවා. සියත ඊයේ රාත්‍රියේ විකාශ වුණ ඒ ප්‍රවෘත්ති දැකලා අපිත් ආවා මේ ස්ථානයට. මේ ස්ථානයේදී අහ බැලුවම පැහැදිලිව පේනවා මේ බොරළු පස් කැපීම තුළ පරිසර හානියක් සිදු වෙනවා. විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා සියත නාලිකා ජනතා ප්‍රශ්නය නිරන්තරයෙන්ම ලක්වැසි ජනතාවට හෙළි කිරීම පිළිබඳව. සියත නාලිකාවට
අපි තොරතුරු ලබලා දුන්නා. ඉතින් අපි බෙහෙවින්ම ඒ නාලිකාවට ස්තුතිය පුද කරන අතර මේ බලධාරීන්ගෙන් ඇතුළු ජනාධිපතිතුමාගෙන් අගමැතිතුමාගෙන් සියලු දෙනාගෙම ඉල්ලා සිටිනවා. කඳු වැටි 9ක් ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ Google Map එකෙන් අතුරුදහන් වෙලා තියෙනවා. ඉතින් මේ කන්දත් දැන් අතුරුදහන් වෙලා තියෙන්නේ පැහැදිලි විසඳුමක් බලාපොරොත්තු වෙන අපි net යොමාගෙන බලා සිටිනවා කියන එක මේ අවස්ථාවේදී ප්‍රකාශ කර සිටිනවා. දැන් රටවට ආපුවත් කිහිපයක් කෙටියෙන් හංවැල්ල ගුරුදවිල සිංහ සමාජයේ මූලිකත්වයෙන් ගංවතුරෙන් පීඩාවටපත් සීතාවක ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ග්‍රාම නිලධාරී වසම් පහක පවුල් 300කට ලක්ෂ 4ක් වටිනා වියලි ආහාර ද්‍රව්‍ය බෙදා දීම සඳහා සූදානම් කර තිබෙනවා. ඒ අනුව එම ආහාර ද්‍රව්‍ය බාර ගැනීම ප්‍රාදේශීය ලේකම්වරිය විසින් සිදු කරනු ලැබුවා. හම්බීගමු පොලිස් ස්ථානයේ නිලධාරීන් පිරිසක් වේලියෝයේ රක්ෂිත ප්‍රදේශයේ සිදු කළ බැටලීමකදී ගංජා හේනක් වටලා එක් සැකකරුවෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. कोविड वसंगते हमुवे पीडावट पात्वे सिटीन रजुराट गोबीन संधा व्यापारिक आयतनयक विसिन काबनिक पोहर सह पिलिका नसन प्रधान शाक्यक वन मुरुंगा पेल सह बीज पैकेट एतुलत सौख्य आरक्षित उपकरण मल्लक प्रधानीय कर तिबेनवा प्रवीण रंगन शिल्पी सैंडो हैरिस महता हदिसी अभव प्राप्त वेति बेनवा मियान विट ए महता हतलिस नम वन व्यहि पसूना अद उदयसन सैंडो हैरिस महता कोलंब हेवलोक पेदेसे पिहिटे ए महतागे निवसेदी मियगोसेति बवाई वार्ता वाने रात्री पुवत विकाशय अवसन यल थमे मो हेट उदयसन हयट ओबट सुभ रात्रियक දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.